මේ ගඟ කිරිඳි ඔය වැල්ලවාය ප්‍රදේශයේ වීරසේකර ගම. ඔව්. වීරසේකර ගම ප්‍රදේශය හරහා ගලාගෙන යන, ඒ කියන්නේ අපි වැඩ කරන, අපි සේවය කරන පළාත හරහා ලස්සන ගම්මානයක්. හොඳ වතුර තියෙන, පැහැදිලි පිරිසිදු වතුර තියෙන ගඟක් තියෙනවා. ඒ වගේම පරිසරයත් හොඳයි. ඒ කියන්නේ නගරබද ඒ ශබ්ද දෝෂාවලින්, ශබ්ද දූෂණ වලින් තොර බොහොම නැවුම් වටපිටාවක්, බොහොම නැවුම් වාතාශ්‍රයක් තියෙන පරිසරයක්. ඉතින් ඇත්තටම දැන් අපි සතුටු වෙනවා මේ වගේ පරිසරයක මිනිස්සු අතරට ඇවිල්ලා, නිවහංකාර ගැමියන් අතරට ඇවිල්ලා වැඩ කරන්න ලැබීම ගැන. විශේෂයෙන් මෙවර නත්තල වුණත් මේ වගේ පරිසරයක සාමාන්‍ය ගැමියන් එක්ක ගත කරන්න ලැබීම අපිට ලැබුණු භාග්‍යයක් විදිහට සලකනවා. ඉතින් මේ වෙලාවේ මල්ලි කෙනෙකුයි මමයි මේ යනවා ගඟ අයින දිගේ යනවා. අපි යනවා. ඒ කියන්නේ මල්ලි ගඟ මේ හරියේම මල්ලි තිබිලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් කාලයකට කලින්. ඔව්, සමහර මෙච්චර ජඹුට්ට තියෙන්නේ නැති.